මේ මගේ අතේ ඉන්නේ අවුරුදු 800,000කට විතර කලින් ජීවත් වුණ පුංචි මාළුවෙක්. මෙයා ඩයිනසෝරයන්ගේ කාලේ ඩයිනසෝරයන් එක්ක එකට ජීවත් වෙලා හිටිය මාළුවෙක්. ඒ කියන්නේ ජුරාසික් සහ ක්‍රිටේසියස් පීරියඩ් වල තමයි මෙයාලා ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ. මේ ප්‍රාග් ඓතිහාසික පුංචි මාළු විශේෂය හඳුන්වන්නේ ලයිකොප්ටෙරා කියලා. මේ මගේ ගාව තියෙන ලයිකොප්ටෙරා ෆොසිල් එකත් අවුරුදු මිලියන 80ක් විතර පරණ එකක්. මේ ලයිකොප්ටෙරා මාළුන්ගේ ෆොසිල අපිට බහුලවම හම්බෙන්නේ චීනය, මොංගෝලියාව සහ රුසියාව ආශ්‍රිතව පැරණි ගංගාවලින්. ඒ කියන්නේ ගිනි කොන දිග ආසියාවේ තමයි මෙයාලා ගොඩක්ම ව්‍යාප්ත වෙලා ඉඳලා තියෙන්නේ. මේ ලයිකොප්ටෙරා ෆොසිල් හොඳින් අධ්‍යයනය කිරීම මගින් අපිට වර්තමාන මිරිදිය මාළුන්ගේ වර්ධනය හා පැරණි ජලජ පරිසරවල ස්වභාවය හොඳින් තේරුම් ගන්න පුළුවන් වීම නිසා තමයි ලයිකොප්ටෙරා ෆිෂ් ෆොසිල අපිට ගොඩක් වැදගත් වෙන්නේ. ඔයාලට මේ වගේ දුර්ලභ ෆොසිල ඇම්බර් මිලදී ගන්න ඕන නම්, මේ වගේ දේවල් වලට ආස නම් මගේ TikTok channel එක ෆලෝ කරලා Fossil Hunters WhatsApp group එකට දැන්ම ජොයින් වෙන්න. මට අදම ඔයාගේ WhatsApp number එක ඉන්බොක්ස් කරන්න.